උඹලා දන්නවද අර ඒ තමයි මාතෘකාව අපේ කුකුලගේ කතාව දන්න. අර කිකිලියෝ දෙන්නෙක්, කුකුලගේ නෙමෙයි බං, කිකිලියෝ දෙන්නෙක් ඉන්නේ. කිකිලියෝ දෙන්නගේ බිත්තරේ කතාව දන්න. දන්නේ නෑ. සුපිරි කතාවක් තියෙනවා. මොකද්ද කතාව? සුපිරි කතාවක් කියන්නේ මේ කියන්නේ මේ කවුද මේ? හදපු එක. හදපු එකක් කියන්නේ කිකිලි කියපු එකක් ඒක. කුකුල කිකිලිද මුලින් ආවේ බිත්තරේද මුලින් ආවේ? නෑ නෑ නෑ, ඊට වඩා ආතල් කතාවක් තියෙනවා. ආවන්කෝ. මේ ඔන්න කිකිලියෝ දෙන්නෙක් බං මේ කතා කරනවලු. කිකිලියෝ දෙන්නෙක් කතා කරනවා? කිකිලියෝ දෙන්න කිකිලියෝ හිතපන්කෝ කිකිලියෝ දෙන්නෙක් කතා කරනවා කියලා. කිකිලියෝ දෙන්නෙක් දැන් කතා කරනවලු මේ බිත්තරේ ගැන. ඊට පස්සේ කියනවලු මේ එක කිකිලිය අනිත් කිකිලිට කියනවලු දැන් බලපන්කෝ බං උඹ ඔය හැමදාම මේ පොඩි බිත්තර දානවට වඩා මම වගේ ලොකු බිත්තරයක් දාලා ටිකක් වැඩිපුර ගාණක් හොයාගනින්කෝ බං. ඊට පස්සේ අනිත් කිකිලිය අහනවා දැන් උඹ දාන ලොකු බිත්තරේ ගාන කීයද? අර කිකිලිය කියනවලු 45යි. ඒකනේ බං 45නේ. ඊට පස්සේ ආයෙ ලොකු කිකිලිය ඇයි උඹ එහෙම කිව්වේ? ඉතින් මගේ බිත්තරේ 40යි නේ බං. ඉතින් ඒක තමයි. උඹ මට වඩා ලොකු බිත්තරයක් දාලා මේ පහක් වැඩි වැඩි ගාණක් පහක් වැඩිපුර හොයාගනි. රුපියල් 5කට පුක පලා ගන්න ඕනේද බං?